So guys, good morning, good afternoon, good evening, good night. ඕන මගුලක්. So මගේ පොඩි කාලේ තිබ්බ ලොකුම ආසාවක් තමයි one arm push up ගහන එක. මං හිතන්නේ ඒක ඇත්තටම අමාරු වැඩක්. මම අද යන්නේ පැයකින් one arm push up ගහන්න. හැබැයි මට one arm push up පැයකින් ගහන්න බැරි වුණොත් මං බිත්තරයක් ඔළුවේ ගහ ගන්නවා. 11:31යි. ඉතින් අපි 12:31කට කලින් one arm push up එකක් ගහන්න ඕනේ. බලමු one arm push up ගහන්න පුළුවන් වෙයිද කියලා. ඉතින් guys, ඉතින් දැන් කරන්න තියෙන ටියුටෝරියල් එක බලන එක තමයි. ඉතින් මං ටක් ගාලා ගිහින් YouTube එකෙන් ටියුටෝරියල්ස් බලන්න ගත්තා. මට තියෙන්නේ පැයයි. මං පැය ඇතුළත වන් ආම් පුෂ් අප් එක ගැහුවේ නැත්තම් මං අනිවාර්යෙන් බිත්තරේ ඔළුවේ ගහ ගන්න ඕනේ. ඉතින් guys මට බිත්තරයක් ඔළුවේ ගහ ගන්න බෑ. මං ආස නෑ බිත්තර ඔළුවේ ගහ ගන්න. ඉතින් අනිවාර්යෙන්ම මං වන් ආම් පුෂ් අප් එක කරන්න ඕනේ. ඉතින් මං ටක් ගාලා ගිහලා වන් ආම් පුෂ් අප් ගහන විදිය YouTube එකේ බැලුවා. ඉතින් ඇත්තටම පොඩ්ඩක් අමාරුයි හිතුවට වඩා. හැබැයි මං හිතනවා මට වැඩේ කරගන්න පුළුවන් වෙයි කියලා. බලමු ඉස්සරහට වැඩේ කරගන්න පුළුවන් වෙයිද කියලා. Okay, let's do this. 1, 2. Okay, okay, guys. ඉතින් මේක තමා ෆස්ට් ස්ටෙප් එක. ඉතින් මේකේ තියෙන්නේ බිත්තියකට අර බිම තියලා වන් ආම් පුෂ් අප් එක ගහනවා වගේ තමයි ඉතින් ගහන්න තියෙන්නේ. ඉතින් සෙකන්ඩ් ස්ටෙප් එකේ තියෙන්නේ ඊට වඩා පොඩ්ඩක් පල්ලෙහෙන් ගහන්න නිකන් බැම්මක තියලා වගේ මේ පල්ලෙහා. ඉතින් ඒක ලොකු අමාරුවක් නෑ. ඉතින් එතනින් එහාට තමා පොඩ්ඩක් අමාරු වැඩේ යන්නේ. ඉතින් බලමු අපිට වැඩේ කරගන්න පුළුවන් වෙයිද කියලා. So guys, මේකේම ලොකු අමාරුවක් තියෙන චැලෙන්ජ් එකක් නෙවෙයි. ඉතින් මං පර්ෆෙක්ට් වන් ආම් පුෂ් අප් එක ගැහුවේ නෑ. හැබැයි මං වන් ආම් පුෂ් අප් එක කරා. ඉතින් අපි ඉස්සර බලමු දිග වීඩියෝ එකක් ගේන්න. ඉතින් මං හිතන්නේ දිග වීඩියෝ එකක් වෙයි කියලා. ඉතින් එහෙම ඕනේ නෑ. බලමු ඉස්සරහට දිග පොඩ්ඩක් ලොකු චැලෙන්ජස් ගේන්න. ඉතින් මං වන් ආම් පුෂ් අප් එක ගහන නෝමල් පුෂ් අප් ටිකක් ගහලා මං රෙඩි වුණා. බලමු වන් ආම් පුෂ් අප් එක ගහන්න පුළුවන් වෙයිද කියලා. ගහන්න පුළුවන් වෙයිද? ගහන්න පුළුවන් වෙයිද? බලමු. අටේ ගැහුවා නේද? අටේ? That's it. ඒකනේ. හරි, එකක් කරා, එකක්. බලමු. මේ පොඩ හැබැයි අමාරුවෙන් කරේ පොඩ්ඩක් අයිද තේරුම් අරගෙන. බලමු. අම්මඩෝ. මචං පුෂ් අප් ඒ කියන්නේ වන් ආම් පුෂ් අප් ගොඩක් නම් ගන්න බෑ මචං අතන පුරුදු වුණේ. But I did it, bro. I ඉතින් මං අද කිව්වා වගේම පෑයෙන් වන් ආම් පුෂ් අප් එක ගැහුවා. ඉතින් බිත්තරේ ඔළුවට ගහගත්තේ නෑ. හරි මං දැන් දන්නවා මං පර්ෆෙක්ට් ගැහුවේ නෑ වන් ආම් පුෂ් අප් එක. හැබැයි මං වන් ආම් පුෂ් අප් එක ගැහුවා. ඉතින් ඉස්සරහට ගිහින් පර්ෆෙක්ට් ගහන එකත් වන් ආම් පුෂ් අප් එක. වේ ගායිස් ඉතින් ලබන සතියේ තව අලුත් චැලෙන්ජ් එකකින් අපි හම්බෙමු. සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, ලයික් කරන්න. අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් එකක් ඕනේ. කෙත හොදාන්.